සුබදසක් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක් තවතලුත් වීඩියෝ එක. අද අපි මේ අද මම කම්පියුටර්ස් ලැප්ටොප් පාවිච්චි කරනකොට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. ඒ වගේනොත් කම්පියුටර්ස් ලැප්ටොප් පාවිච්චි කරලා ගේම් ප්ලේ කරනකොට තමයි මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්නේ. මෙතනදී ඔයා දන්නවා කම්පියුටර් එකක් ලැප්ටොප් එකක් පාවිච්චි ගේම් ප්ලේ කරනවා නම් ඔයාට ඒ ගේම් එකට අදාළ performance ඔයා කම්පියුටර් එකේ නැත්නම් ලැප්ටොප් එකේ තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයා මොකක් හරි කම්පියුටර් එකක් ඩවුන්ලෝඩ් කරගන්නවා නැත්නම් ඔයා කම්පියුටර් DVD එකක් ගෙනල්ලා ඉන්ස්ටෝල් කරනවා. මෙහෙම ඉන්ස්ටෝල් කරලා පස්සේ සමහර වෙලාවට ගේම් එක වැඩ කරන්නේ නැහැ. ඒ වගේම සමහර වෙලාවට ගේම් එක ප්ලේ වෙන කරන්න පුළුවන් ඒකට ලැග් වෙනවා. ඒ වෙන්නේ ඔයා කම්පියුටර් එකේ performance වලට ගැලපෙන රික්වයර්මන්ට් එක නෙමෙයි අර ගේම් එකේ ඉල්ලන performance. ඒ කියන්නේ ඔයා සමහරට ඒ ගේම් එක ඔයා කම්පියුටර් රන් කරන්න බෑ. මෙතනදී ඔයා දැනගන්න ඕන ඔයාට මේ වගේ අවස්ථාවලට මුහුණ දීලා ඇති. එතකොට ඔයාගේ data සහ සල්ලි තමයි මෙතනදී නාස්ති වෙන්නේ. මෙතනදී ඔයාට පුළුවන් කලින්ම ඔයාට දැනගන්න පුළුවන් කම්පියුටර් එකේ ඔයාගේ කම්පියුටරට ගැලපෙන ගේම් මොනවාද කියලා. මෙතනදී ඕනම හැම ගේම් කම්පැනි එකකින්ම එයාලා ගේම් එක රිලීස් කරද්දී ඒකට අවශ්‍ය රික්වයර්මන්ට් මේ වෙද්දි එයාලා රිලීස් කරනවා. කියන්නේ කම්පියුටර් ඒ ගේම් එක ප්ලේ කරන්න කොයි වගේ කම්පියුටර් ප්ලේ කරන්න පුළුවන් කියලා ඒ රික්වයර්මන්ට් රිලීස් කරනවා. ඒත් ඒවා බලලා සමහර අයට මේවා තේරුම් ගන්න බෑ. කියන්නේ තේරුම් ගන්න බෑ. මෙතනදී අපිට පුළුවන් අද මම මේ කියලා රිව්යු කරන්න යන වෙබ්සයිට් එක හරහා අපිට පුළුවන් අපිට අපේ කම්පියුටර් රන් කරන්න පුළුවන් මොන ගේම්ද කියලා අදහසක් ගන්න. ඒ වගේම ඒ ගේම් ඔයා කම්පියුටර් ඉන්ස්ටෝල් කරලා ඔයාට කිසිම ප්‍රශ්න නැතුව ප්ලේ කරන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ ගිහලා මේක ගැන කතා කරමු. හරි අපි දැන් අපේ වීඩියෝට ඇවිල්ලා ඉන්නේ. අද දැන් මේ වීඩියෝෙන් කතා කරන්න අපි මම මුලින් කිව්වා වගේ කම්පියුටර් ගැලපෙන ගේම් එකක් බොහොම ලේසියෙන් හොයාගන්නේ කොහොමද කියලා. මෙතෙන්දී ඔයා ඒකට ඔයාගේ කම්පියුටර් එකට එන්න ඕන. දැන් ඔයාලට මගේ කම්පියුටර් ස්ක්‍රීන් එක පේනවා ඇති. ඔයා සුපුරුදුන කම්පියුටරට ඇවිල්ලා මම අර මුලින් කිව්වා වගේ මේක වෙබ්සයිට් රිව්යු එකක්. වෙබ්සයිට් රිව්යු එකක් කියන්නේ ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න ඕන. දැන් මම මේ විදිහට මගේ කම්පියුටර් එකේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන ඉන්නේ. ඒ විදිහට ඔයාත් කම්පියුටර් එකේ නැත්නම් ලැප්ටොප් එකේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ කම්පියුටර් එකේ නැත්නම් ලැප්ටොප් එකේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. සර්ච් බාර් එකේ සර්ච් කරගන්න benchmark PC gaming benchmark කියලා. PC gaming benchmark කියලා ඔයාලා සර්ච් කරගන්න. ඔයාලගේ සර්ච් බාර් එකේ සර්ච් කරගත්තට පස්සේ සර්ච් රිසල්ට් එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්නවා. බොහෝ දුරට PC gaming benchmark කියලා සර්ච් කරගත්තම උඩින් මෙන්න මේ සයිට් එක. කියන්නේ මෙන්න මේ www.pcgaming.gamebenchmark.com මෙන්න මේ සයිට් එක තමයි බොහෝ වෙලාවට උඩින් එන්නේ. එහෙම නැත්නම් ඔයාලට මෙන්න මේ සයිට් එක හොයාගන්න පුළුවන්. නැත්නම් ඔයාලට මෙතන URL එක ටයිප් කරන්න පුළුවන් www.pcgamebenchmark.com. මේකේ මම සයිට් එකේ link එක පළ description box එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් මේක ගන්න පුළුවන්. දැන් අපි මේ සයිට් එක ඇතුළට ගිහින් බලමු කොහොමද මේ සයිට් එක කියලා. හරි දැන් අපි අපේ මේ වෙබ්සයිට් එක ඇතුළට ඇවිල්ලා තින්නේ. දැන් අපි මේකේ ස්ටෙප් 1 එක කරගෙන ඉවරයි අපේ වෙබ්සයිට් එකට එන තැන දක්වා. දැන් අපිට කරන්න තියෙන්නේ කොහොමද මේ වෙබ්සයිට් එකේ වැඩ කරගන්නේ, ඒ වගේම අපි කොහොමද මේ වෙබ්සයිට් එක පාවිච්චි කරලා අපේ කම්පියුටර් ගැලපෙන ගේම් එකක් තෝරගන්නේ කියලා. මෙතෙන්දී ඊට පස්සේ ඔයාලා මේ ටික මේ වෙබ්සයිට් එක ආවට පස්සේ ඉස්සෙල්ලාම කරන්න ඕන ඔයාගේ මෙන්න මේ පැත්තට එන. කියන්නේ ඔයාගේ වෙබ්සයිට් එකේ මෙන්න මේ පැත්තට එන්න. මේ පැත්තේ ආවට පස්සේ තියෙනවා මෙන්න මේ සයිඩ් එකට ආවට පස්සේ tell us about your PC කියලා. tell us about your PC කියලා තියෙනවා. අන්න එතනට එතනින් චුට්ටක් යටට ආවට පස්සේ platform කියලා ඔයා කම්පියුටර් එකේ තියෙන මොකද්ද OS එක සිලෙක්ට් කරන්න ඕන. ඒ කියන්නේ ඔයාගේ Windows තියෙනවා නම් Windows කියලා සිලෙක්ට් කරලා ඇති සමහර විට. එහෙම නැත්නම් Mac OS එකක් තියෙනවා නම් Mac OS කියලා සිලෙක්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් Linux නැත්නම් Steam OS එකක් තියෙනවා නම් ඔයාට ඒක සිලෙක්ට් කරන්න පුළුවන්. දැන් මගේ තියෙන Windows මම Windows සිලෙක්ට් කරනවා. ඊට පස්සේ processor කියලා එකක් තියෙනවා. මේ processor කියන තැනට ඔයාගේ කම්පියුටරේ තියෙන CPU එක. එහෙම නැත්නම් processor එක තමයි මෙතනට දෙන්න ඕන. ඒකට ඔයාලා කරන්න ඕන ඒක දැන් ඔයාගේ කම්පියුටරේ තියෙන මොකක්ද processor කියලා දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ කම්පියුටර් එකේ file manager මේක ඔයාගේ කම්පියුටර් Windows 10 නම් this PC කියලා තියෙන්නේ. නැත්නම් Windows 8 7 වගේ නම් my computer කියලා එකක් ඇති. අන්න ඒක උඩ මේ විදිහට right click කරලා properties කියන එක ගන්න. මේ properties කියන එක click කරන්න. ඒ click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් open වෙනවා. අන්න ඒකේ තියෙනවා ඔයාගේ processor එකයි RAM එකයි ඒ වගේ දේවල් ටික එතන තියෙනවා. මෙතනදී මගේ processor එක Intel Core Duo E8400 කියන processor එක. ඔයාගේ තියෙන processor එකේ නම මෙතන පෙන්නයි. අන්න ඒ නම බලා ගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන ආපහු site එකට එන්න. ඊට පස්සේ මෙන්න මෙතන search කරගන්න Intel කියලා Intel Core Duo E8400 කියලා මගේ දැන් මේක පෙන්නනවා. මේ විදිහට ඔයාගේ නම ඔයාගේ processor එකේ නම හරියට search කරගන්න. search කරලා මෙතනින් හොයාගන්න. ඊට පස්සේ ඒක select කරගන්න. එතකොට select කරාට පස්සේ මෙන්න මේ විදිහට Intel Core Duo E8400 කියලා ඔයාගේ processor එක select වෙනවා. ඊට පස්සේ මෙන්න මේ graphic card කියන එකට ආවට පස්සේ ඔයා graphic card එක දෙන්න ඕන. අපි graphic card එක දෙන්න කලින් අපි අපේ කම්පියුටරේ RAM එක දෙමු. RAM එක මෙතන ඔයාට අතනම තිබ්බා RAM එක. මගේ RAM එක තියෙන්නේ 4GB. ඔයාගේ තියෙන RAM එක මෙතනට select. මම මේ විදිහට ඒක 4GB කරගත්තා.
දැන් අපි කතා කරමු කොහොමද මේක ඔයාගේ කම්පියුටරේ තියෙන graphic card එක මොකක්ද කියලා හොයාගන්න කියලා. එතෙන්දී ඔයාලට ඉස්සෙල්ලාම කරන්න පුළුවන් ඔයාලට මේක right click කරලා මේකේ තියෙනවා device manager කියලා එකක්. අන්න ඒක click කරගන්න. Windows icon එක ගාවට එලා right click කරලා එතන තියෙනවා device manager කියලා. අන්න ඒක click කරගන්න. ඒක click කරගත්තට පස්සේ ඔයාගේ display adapter කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ double click කරාම මෙන්න මේ විදිහට ඔයාගේ තියෙන graphic chipset එක පෙන්නනවා. දැන් ඔයාගේ තියෙන graphic card එකක් තියෙනවා. graphic card එක පෙන්නයි. එහෙම නැත්නම් ඔයාගේ තියෙනනේ onboard graphic card onboard graphic නම් ඒ විදිහට ඒකේ නම පෙන්නයි. දැන් මගේ තියෙන්නේ Intel G41 Express chipset එක. මෙතෙන්දී ඔයාගේ මෙතන පෙන්වෙන්නේ නැත්නම් ඔයාට පුළුවන් Windows එකයි R එකයි ඔබලා මෙන්න මේක type කරගන්න. මෙන්න මේක ඔයාලට screen එකේ පේන ඇති ලොකුවට. අන්න ඒක type කරගන්න DXDIAG කියලා type කරලා okay කරන්න. ඒක okay කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් open වෙයි. මෙන්න මේ වගේ DirectX tool කියලා මේ වගේ එකක් open වෙයි. ඒකේ ඔයා යන්න display කියන එකට. මේ display කියන එකට ගියාට පස්සේ ඔයාගේ graphic card එකේ name එක පෙන්නනවා. දැන් මගේ තියෙන්නේ Intel G41 Express chipset එක. ඔයා කරන්න ඕන මෙන්න මේ නම බලාගෙන මෙන්න මෙතන type කරන්න. දැන් මම මෙතන වගේ G41 කියලා තිබ්බේ. අන්න ඒක type කරනවා. G41 කියලා මම මෙතන type කරාට පස්සේ මෙතන එනවා Intel G41 Express chipset කියලා මේක උඩින් එක එනවා. මම අන්න ඒක click කරනවා. ඒ click කරා. එතකොට දැන් අපේ මෙතන වැට්ටි ඉවරයි. ඊට පස්සේ ඔයාලට යටට ආවට පස්සේ බටන් දෙයක් බලා ගන්න පුළුවන්. Rate my PC කියලා. What game can my PC run කියලා එකකුයි. මෙන්න මේක තමයි ඔයාලා click කරන්න ඕනේ. ඒ කියන්නේ මෙතෙන්දී මේකෙන් වෙන්නේ ඔයාගේ කම්පියුටර් එකේ run කරන්න පුළුවන් game මොනවද කියලා මෙයාලා select කරනවා. අන්න ඒක තමයි මෙතන select කරන්නේ. අපි ඒක click කරගන්න ඕන. දැන් මම මෙතෙන්දී ඒක click කරගන්නවා. එතකොට ඒක click කරාට පස්සේ ටිකක් වෙලා load වෙලා ඔයාගේ කම්පියුටර් එකට ගැලපෙන ගේම් මොනවද කියලා මෙයාලා සජෙස්ට් කරනවා. මෙතෙන්දී ඒ වෙන්නේ මොකද්ද කිව්වොත් දැන් මෙතෙන්දී අපි තියෙනවා මෙතන Far Cry 3 තියෙනවා, GTA 4 තියෙනවා, CS:GO තියෙනවා. මේ ගේම් වලින් ගොඩක් 90%ක්ම අපිට ප්ලේ කරන්න පුළුවන්. මේ 100% ප්ලේ කරන්න පුළුවන්. ඒත් සමහර ගේම් අපි ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරන්න බදී ලැග් වෙනවා. ඒකට හේතුව තමයි මෙතන මේ ලිස්ට් කරලා තියෙන ගේම් මේ ගේම් රිලීස් කරපු දවසේ තියෙන රික්වයර්මන්ට්ස් වල තමයි ලිස්ට් කරලා තියෙන්නේ. එහෙම නැත්නම් ඔයාලා දන්නවා ගේම් කාලෙන් කාලට අප්ඩේට් වෙනවා. එතකොට අලුත් අප්ඩේට් වලින් එන ගේම් එක අපේ කම්පියුටරේ ප්ලේ කරන්න බෑ. මෙතනදී අර පරණම වර්ෂන් එක අපේ කම්පියුටරේ ප්ලේ කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් GTA 4 එක නම් මේක රිලීස් කරපු දවසේ රිලීස් කරපු ගේම් එක අපේ කම්පියුටරේ ප්ලේ කරන්න පුළුවන්. ඒ විදිහට ඔයාලට මෙතන එන ඒවායින් අදහසක් ගන්න පුළුවන් කම්පියුටරේ කොහොමද මොනවද රන් කරන්න පුළුවන් ගේම් කියලා. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයා කැමති ගේම් එකක් ඔයා හිතනවා ඔයා කැමති ගේම් එකක් තියෙනවා. ඒක සර්ච් කරලා බලන්න පුළුවන් මේක රන් කරන්න පුළුවන්ද කියලා. දැන් අපි මෙතනදී GTA 5 සර්ච් කරගමු. GTA 5 එක මම මේ විදිහට සර්ච් කරගත්තා. GTA 5 එක සර්ච් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ GTA 5 system requirement test result කියලා මෙන්න මේ වගේ එකකට එනවා. මෙතනදී minimum කියලා තියෙනවා. minimum නම් pass ඒත් recommended platform එක ඇරෙන්න අනිත් ඔක්කොම fail. මේ විදිහට දැන් minimum කියන එක pass වුණ පළියට ඔයා ගේම් එකක් දාන්න යන්න එපා. මොකද කිව්වොත් recommended වල අඩුම ඔයාගේ RAM එකවත් RAM එකයි processor එක pass වෙලා තියෙනවා නම් විතරක් ඔයා ගේම් එක play කරන්න. අඩුම processor අඩුම RAM එකවත් pass වෙලා තියෙනවා නම් recommended වල ඔයාගේ ගේම් එකක් දානවා. මොකද නැත්නම් තියෙන lag වෙන තියෙන වැඩ කරන්න නැති වෙන තියෙන සම්භාවිතතාවය වැඩි. ඒ හින්දා මෙතනදී මිනිමම් කියලා ඔක්කොම හරි කියලා තිබ්බ පළියට ඔයා ගේම් එක වගේ රන් කරන්න පුළුවන් කියලා හිතන්න එපා. recommended ඔක්කොම හරි නම් අර මං කිව්වා වගේ ගේම් එක ඒ රිලීස් කරපු දවසේ version එක රන් කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මම ඒකට උදාහරණයක් පෙන්නන්නම්. මම අත්දැකීමෙන් අපි Euro Truck Simulator ගමු. Euro Truck Simulator 2 Euro Truck Simulator 2 එක මේ විදිහට දානවා recommended pass. මෙතනදී Euro Truck Simulator 2 ගේම් එක රිලීස් කරන්නේ 2012. ඒත් මේ ගේම් එක මේ වෙද්දි 2021 22 මම හිතා 23 අලුත් අප්ඩේට් එකක් ඇවිල්ලා ඇති. මේ 23 22 අලුත් අප්ඩේට් මගේ කම්පියුටරේ රන් කරන්න කියන්නේ ගේම් එක ප්ලේ කරන්න බෑ. කියන්නේ ප්ලේ කරන්න පුළුවන් ඒ වුණාට ලැග් වෙනවා. ඒකට හේතුව තමයි මේක අලුත් අප්ඩේට් version තමයි එන්නේ. එතකොට අපේ තියෙන සමහර graphic එකෙන් performance මදි වෙන්න පුළුවන්. මෙතනදී Euro Truck Simulator මට පරණ version එකක් මේක සෙල්ලම් කරන්න පුළුවන්. මේ Euro Truck Simulator 2012 රිලීස් කරපු PC requirement වලට අනුව තමයි මෙතන මේ result එක එන්නේ. ඒ හින්දා ඔයාගේ කම්පියුටර් ගොඩක් මේවට ගොඩක් කියන්නේ මෙතන ඔක්කොම පාස් නම් කියන්නේ recommended නම් තියෙන්නේ ගොඩක් පරණ කම්පියුටර් නම් තියෙන්නේ. පොඩ්ඩක් ඒක ගැන සැලකිලිමත් වෙන්න. අලුත් කම්පියුටර්ස් නම් ප්‍රශ්නයක් නැහැ. කියන්නේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඕන ගේම් එකක් රන් කර ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් GTA 5 වගේ recommended යටතේ රන් කරන්න පුළුවන්
කම්පියුටර් එක GTA 5 recommended setting recommended අතරේ recommended requirement අතර යටතේ run කරන්න පුළුවන් PC එක ගොඩක් game run කරන්න පුළුවන්. ඔයා කැමති ඔයාට run කරන්න ඕන game එකක් කම්පියුටර් run කරන්න පුළුවන්ද බැරිද කියලා තෝරගන්න පුළුවන්. ඒක ගැන පොඩි දාලා අදහසක් ගන්න පුළුවන්. ඒ විදිහට මම හිතනවා මේ වීඩියෝෙන් අපි මම කතා කරපු දේවල් ඔයාලට තේරෙන්නේ නැති කියලා. නොතේරෙන තැනක් තිබ්බොත් පල්ලෙහා කමෙන්ට් කරන්න. දැන් අපි මේ වීඩියෝ අවසන් හරියට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම මේක වීඩියෝ නොතේරෙන තැනක් තිබ්බොත් පල්ලෙහා කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ ලයික් කරන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා notification icon එක all කරගන්න. එතකොට ඔයාලට මේ වගේ වටිනා කියන වීඩියෝස් ඔයාලා ගාටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මගේ අනිත් social media එකත් එකතු වෙන්න ඒවලත් link ඔයාලට පල්ලෙහා description box එකෙන් ගන්න පුළුවන්. එහෙනම් අපි තවත් මේ වගේ වටිනා කියන වීඩියෝ එකකින් හම්බෙමු.